ආයිබෝවන් 10-11 ශ්‍රේණිවල නිර්මාණකරණය විෂය හදාරන ආදරණීය දුවේ පුතේ අපි අදත් ඉසඩ ක්‍රියේෂන් YouTube channel එකත් එක්ක එකතු වෙන්නේ තවත් කාර්මික ඇඳීම පාඩමක් ඉගෙන ගන්න. හොඳයි ආදරණීය දුවේ පුතේ ඔයාලා එකතු වෙලා ඉන්නේ 10 වෙනි පාඩමත් එක්ක මම හිතනවා මගේ කලින් පාඩම් ටිකත් සම්පූර්ණ බලමින් තමයි අද ඔයාලා එකතු වුණේ කියලා. එහෙම කලින් පාඩම් ටික බැලුවේ නැත්තම් ඒ පාඩම් ටිකත් බලමින් ඒ නිර්මාණ කරන හැටි ඉගෙන ගන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. හොඳයි අපි එකතු වෙමු වෙනම් 10 වෙනි පාඩමත් එක්ක. 10 වෙනි පාඩමේදී අපි ඉගෙන ගන්නවා ඕනෑම අරයකින් යුත් වෘත්තයක් තුළ ඕනෑම පාද සංඛ්‍යාවකින් යුතු සවිධි බහුවස්ත්‍රයක් අඳින්නේ කොහොමද කියලා ඉගෙන ගන්න. නැත්නම් ඕනෑම අරයකින් යුතු වෘත්තයක් ඇතුලේ අපිට කවුරු හරි කිව්වොත් මෙන්න මෙච්චර පාද සංඛ්‍යාවක බහුවස්ත්‍රයක් අඳින්න කියලා අන්න ඒ බහුවස්ත්‍රය නිර්මාණය කරන්නේ කොහොමද කියන එකයි අපි අද ඉගෙන ගන්නේ. හොඳයි අපි බලමු කොහොමද මේ නිර්මාණය කරන්න කියලා. ඉස්සලම අපිට කියනවා ඕනෑම අරයකින් යුත් වෘත්තයක් අඳින්න කියලා. අපි ඒක අඳගමු මෙන්න මෙහෙම. හරි. ඊළඟට කේන්ද්‍රය හරහා පරිධිය දෙපසින් හමුවන සරල රේඛාවක් අඳින්න. මේ කියන්නේ මේ වෘත්තයේ විස්කම්භ රේඛාව අඳින්න කියලා. මේක අනිවාර්යෙන් ඔබ මතක තියාගන්න ඕනේ. කේන්ද්‍රය හරහා යන්න මේ රේඛාව අඳින්න නැත්නම් ඒක විස්කම්භ රේඛාවක් වෙන්නේ නැහැ. ඔන්න අපි රේඛාව ඇඳගත්තා. ඊළඟට විස්කම්භයේ AB ලෙස නම් කරන්න අපි කරමු. AB කියලා නම් කරා. ඊළඟට A හි සිට ABට සුළු කෝණයකින් ආනත වන ආධාර රේඛාවක් ඇඳ. අපි ඒක කරමු බලන්න. A හි සිට AB රේඛාවට සුළු කෝණයකින් ආනත වන ආධාර රේඛාවක් ඇඳ. ඔන්න අපි රේඛාව ඇඳගත්තා. මතක තියාගන්න දුවේ පුතේ මේ වගේ නිර්මාණ රේඛාවක් අඳිද්දි ඒක ප්‍රධාන නිර්මාණය අඳිනවා විතරම ඝනකමකින් යුතුව තදට අපි අඳින්නේ නැහැ. බැලූ බැලමටම මේක නිර්මාණ රේඛාවක් කියලා පේන විදියට පැන්සල ටිකක් අත බුරුල් කරලා තමයි නිර්මාණ රේඛාවක් අඳින්නේ. ඒක එහෙම කරන්න මතක තියාගන්න. ඊළඟට සමාන දුරින් ලක්ෂ 5ක් සලකුණු කරන්න. මේ අපි නිර්මාණය කරන ලද රේඛාවේ සමාන දුරකින් අපි ලක්ෂ 5ක් මෙන්න මේ විදියට යා කර ගන්නවා. හරි 1 2 3 4 5. හරි. ඊළඟට අපි කරන්නේ පස්වෙනි ලක්ෂය B ලක්ෂය හා සමග යාකොට. පස්වෙනි ලක්ෂය B ලක්ෂය හා සමග යාකොට ඊට සමාන්තර කියන්නේ AB රේඛාවට සමාන්තරව දෙවෙනි ලක්ෂය හරහා රේඛාවක් අඳිමින් AB රේඛාව කපන්න. එම කැපුණු ලක්ෂය C ලෙස නම් කරන්න. දැන් අපි 5 සහ B ආකාරමින් අඳපු රේඛාවට සමාන්තර රේඛාවක් අපි 2 කියන ලක්ෂය හරහා අඳිනවා. ඒක AB රේඛාව කැපුණු තැන C කියලා නම් කර ගන්නවා. හරි. ඒකත් කරා අපි ඊළඟට කරන්න දෙන්නේ AB අරය වශයෙන්ගෙන AB අරය වශයෙන්ගෙන A හා B කේන්ද්‍ර කරගෙන D හිදී එකිනෙක කැපෙනසේ ඡාප දෙකක් අඳින්න. අපි ඔන්න මෙන්න මේ විදියට A කේන්ද්‍ර කරගෙන එක ඡාපයක් අඳිනවා. ඊළඟට B කේන්ද්‍ර කරගෙන A ඡාපය කැපෙන විදිහට තවත් ඡාපයක් අඳිනවා. A ඡාප දෙක කැපෙන තැන අපි D කියලා නම් කරනවා. හරි. දැන් ඊළඟට මොකද කරන්නේ? D සහ C යා කර D සහ C යා කර වෘත්තය E හිදී කැපෙන තෙක් දික් කරන්න. D සහ C කියන ලක්ෂ දෙක අරගෙන ඒ දෙක අරගෙන අපි වෘත්තය කැපෙන විදියට රේඛාවක් දික් කර ගන්නවා. ඒක වෘත්තය කැපෙන තැන E කියලා නම් කර ගන්නවා. මෙන්න මේ විදිහට E කියලා නම් කර ගන්නවා. එහි දිග
එහි දිග වෘත්තය වටා සලකනකොට එම ලක්ෂය යා කරමින් සවිදි පංචාශ්‍රය අඳින්න. දැන් ඔන්න AE කියන්නේ අපි අඳින සවිදි පංචාශ්‍රයේ එක පාදයක දිග. ඊට පස්සේ අපි කරන්නේ ඒ දිග කව කටට අරගෙන මෙන්න මේ වගේ ඡාපයක් අඳිනවා. ඊට පස්සේ රේඛාව අඳිනවා. ආයෙත් ඡාපයක් අඳිනවා. පාදය ඇඳ ගන්නවා මෙන්න මේ විදිහට. තවත් ඡාපයක් අඳිනවා. ඡාපේ පාදය ඇඳ ගන්නවා. ආන්න දැන් ඔන්න අපිට පේනවා වෘත්තය ඇතුලේ සවිදි පංචාශ්‍රයක් නිර්මාණය කරගන්න විදිය. මේ විදිහට අපිට ඕනෑම නිර්මාණයක් කරන්න පුළුවන්. ඒ කියන්නේ පාද ඕනෑම සංඛ්‍යාවකින් යුතු බහුවස්ත්‍ර නිර්මාණය කරන්න පුළුවන්. එහිදී අපිට පාද ඕන සංඛ්‍යාවට අනුව තමයි අපි ඔය ආනත රේඛාව බෙදා ගන්න ඕනේ. දැන් අපි මේ පංචාශ්‍රයක් ඕනින්ද තමයි 1 2 3 4 5 කියලා කොටස් 5කට බෙදුවේ. අපිට ඕනේ සප්තාශ්‍රයක් නම් අපි ওই රේඛාව බෙදන්නේ කොටස් සමාන කොටස් 7කට. 8ක බහුවස්ත්‍රයක් ඕන නම් අපි බෙදන්නේ 8කට. ඒ විදිහට බෙදාගෙන අනිත් පියවරවල් ටික ওই විදිහටම අනුගමනය කරමින් අපිට විවිධ පාද ගණන් වල බහුවස්ත්‍ර අඳින්න පුළුවන්. ඔබට පුළුවන් ඒ නිර්මාණය තනියම කරන්න. එහෙම තනියම නිර්මාණය කරමින් මේ බහුවස්ත්‍ර ඇඳීම හොඳින් ප්‍රගුණ කරගන්න ආදරණීය දුවේ පුතේ. තවත් දවසක අපි 11 වෙනි පාඩමත් එක්ක එකතු වෙනතුරු ඔබ සියලු දෙනාටම ආයුබෝවන් සුබ දවසක්.